ෆෙල්කම් කියලා පිළිගන්නවා මගේ YouTube චැනල් එකට අද ගෙනලා තියෙන්නේ ක්‍රොප් ෆෙට් එක පාවිච්චි කරලා කොහොමද ඩබල් ලක්ටිං වීඩියෝයක් අපි හදාගන්න ඩබල් ලක්ටින් සීන් වෙනමුණ ඒක කොහොමද අපි ප්‍රමිය එකෙන් හදාගන්නේ ක්‍රොප් ෆෙට් එක පාවිච්චි කරලා එනම් වැඩි කතානතු අපි අමු වීඩියෝ එකට මුලින්මවා ප්‍රමිය එකට යන්න ගිල්ලවා සීගුවෙන්ස එක හදාගන්නවාගේ වීඩියෝ කලිප් එක ප්‍රමාණයට හරියන්න ඊට පස්වා ඔයාගේ ඩබල් ලක්ටිං කරන්න ඕන වීඩිය එක ඉම්පොට් කරගන්න ඕන මුලින් වාට කියන්න තියෙන විශේෂ කාරණයක් තමයි මේක ෂූට් කරගද්දී අනිවාරෙන් වාට ට්‍රයිපොට් එකක් ඕනේ නැත්තම් මේ වීඩියෝ එක හෙල්ලවුණොත් එතකොට ස්ටේබලයිස ගතිය නැතිවුණොත්තය මේ වීඩියෝ එක සම්පූර්ණ අවුල් යනවා ඒක නිසාවා අනිවාරෙන් ට්‍රයිපොට්ටයක් භාවිච්චි කරන්න ෆයිල් එක ඉම්පෝට් කරගන්න මම මේ විදියට මගේ ටයිම් ලයින් එක ඩ්‍රැක් කරගන්නවා මගේ වීඩියෝ එක කීප්සෙට් එක්සිට් සෙටින් දෙන්න ඊට පස්සේ වා කරන්න ඕන වාර දැන් ඕන තැනින් වා පටන්ගන්න තැනයි අවසානය එතකොට දෙවනි කැරක්ට එක කෝමෝද එතෙන් එන්නේ ඒ සීන්ටික ඔයා එවිදිට හදාගන්න දැන් උඩ වීඩියට තම ක්‍රොප් ෆෙට් එක දාන්න ඕන වායකට කරන්න ඕන ඉෆෙක්ටන්ට ඇන්ඩ එෆෙක්ටවාගේ නැත්තා වින්ඩෝවල්ට කියල්ලා වින්ඩෝ එක වගේ ෆෙට්ටල් ටික් එක මාක් කරගන්න එතකොටවාට මෙතන ඉෆෙක්් පැනල එක බලාගන්න පුළුවන් ඉෆෙක්් පැනල් එක වාගේලා ක්‍රොප් කියලා සර්ච් කරන්න එතකොට වාටන ක්‍රොප් ෆෙට් එක වා මේ ක්‍රොප් ෆෙට් එක ඩ්‍රැක් කරගන්න ඕන වගේම උඩින්ම තියෙන පලවෙනි වීඩියෝ එකට ඊළඟට වා කරන්න ඕන ඔයාගේ ඉෆෙට් කොන්ට්‍රෝල් වලට යන්න ඕන එෆෙට් කොන්ට්‍රෝල්ලි නැත්තම් මේක මොකක් දැම්ම කියලා මුකුත් වෙනසක් වෙන්න ඉෆෙට් කොන්ට්‍රෝල්ලි තම අප හදන්න ඕනේ ඉෆෙට් කොන්ට්‍රෝල් ඔයාගේ මැසින් මේ ප්‍රමියක නැත්තම් වා කරන්න ඕන වින්ඩෝ එකට ගිල්ලා වින්ඩෝ එක තියෙනවා ෆෙට් කොන්ට්‍රෝල් ටික් එක දාගන්න මාක එක ඊළඟට වා කරන්න ඕන දැන් අපි ෆෙට් එක හදාගන්න යන්නේ වා දැන් අපිට ඕන රයිට් සයිඩ් එක පැත්තෙන් අපේ කැරක්ට ඉන්නේ ඒකින්ද අපි රයිට් සයිඩ් එක අගේ දෙනවා අපි රයිට් සයිඩ් අගේ දෙනවා 40ක් 50ක් ඒ වගේ තම 55ක් 60ක් අතර තම අපි මේ අගේ දෙන්නේ දැ මට ඕන විදිහට දැන් මගේ රෙකෝඩ් එක ගත්ත විදිහට මට ගැලපෙන්නේ ඒ සයිස් එක තම මේ හරියන්නේ අපි දැන් වීඩියෝකටන් හදාගෙන ඉවරයි අපි ෆෙක්ට පාවිච්චි කරලා කොප්පි වෙට් එක දාගෙන ඉවරයි ඊළඟටවා කරන්න ඕන වාගේ දැම් මේකට මැච්චෙන්ට කලස්ටික හදාගන්න එක ඒකනම් දැම් මගේ දෙන අගයන්න එක්කම ඔයාට කරන්න බෑන වාගේ කැමරාව වෙනස්සෙන්න්න පුළුවන් තෝරවාගේ තින කල බැලන්ස්ෙන්ට ඉට තින දැම්මගේ සාමාන්‍ය පොඩ්ඩක් බැලන්සින මතිවගේ මෙත පැත්ත පොටකට ෂඩුවකත් එක්ක ගිරේලියත් එක්ක වැදිල තියනද පොඩ්ඩක් කල සවු කියල වගේ තියෙන එක පැත්තක ඒගින්ද මම මේක කලස්ටික හදාගන ඔගොලන්ට මේක ආපු අවුට්පුට් එක වෙනම දාන්නම් හරි යාලුනේ මෙහෙම තමා එහෙනම් ක්‍රොප් ෆෙට් එක පාවිච්චි කලා ඩබල් ලක්ටිං සින්නයක් හදාගන්නේ අඩොබි ප්‍රමිය වලින් ඕගොලන්ට ගැටලු තිනවන්නම් පල්ල ගමෙන්ට් සෙක්ෂන්නේ අනිවාරෙන් කමෙන්ට් කරන්න ඒවගේ මේ වීඩියෝ හැමෝටම් බලන්න ෂය කරන්න ලයික් කරන්න කියලත් ඉල්ලනවා මතකඇතු මාව සබස්ක්‍රයිබ් කරන්නත් කියලිල්ලනවා එන තවත් මේ වගේ වැදගත් වීඩියෝකින් හමුවමු